පව එක දුන්නට මෙතන ඔන්න එන්නේ නැහැ. මේකේ කැපැසිටි එහෙම ඩැමේජ් වෙලා තියෙන කැපැසිටි එක දාගත්තා. ෆියුස් එකක් දාගත්තා. හරි. පේනවා ඇති. ඔන්න තමයි මේ printer එක අපි හදාගත්තේ. සුබ දවසක් හැමෝටම. ඔන්න අද තියෙනවා අපිට HP printer එකක්. මේක color printer එකක්. ප්‍රෙපෙයාර් එකක් ඇවිල්ලා තියෙනවා. අපි බලමු. මේකේ no power condition එක යටතේ තමයි printer එක තියෙන්නේ. ඉතින් මම ඔන්න power එක දීලා තියෙන්නේ. ඔන්න මම on කරගන්නවා. ඉතින් power එක දුන්නට මෙතන on වෙන්නේ නැහැ. ඉතින් මට දීපු එක්කෙනා නම් කිව්වේ පොඩි සද්දයක් එක්ක මේක ඔෆ් වුණා කියලා. ඉතින් අපි බලමු මේක ගලවගෙන හදාගන්න පුළුවන් වෙයිද කොහොමද මේක රිපෙයාර් කරගන්නේ කියලා. ඉතින් channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරලා එකතු වෙන්න මගේ channel එකට. එහෙනම් අපි වීඩියෝ එකට යමු. About others way before myself, yeah. I guess that's why I feel like I go through hell, damn. Wasting time on your dreams instead of mine, yeah. About to turn this franchise around on a dime, man. It's all about finding your right state of mind. It's all about turning the worst into fine. It's all about time and the work and the climb. From the thirst we will rise, I'm immersed in this life. Don't let somebody take your time and your worth. Just focus on yourself first. Don't let somebody take your time and your worth. Just focus on yourself first. Don't let somebody take your time and your worth. Just focus on yourself first. Don't let somebody take your time and your worth. Just focus on yourself first. හරි. ඔන්න ඉතින් ඔන්න ඔහම අපි මේක ගලව ගත්තේ. ඉතින් ඔයාලා දකින්න ඇති මම කොහොමද මේක කරගත්තේ කියලා. මම මේකේ මෙන්න මේ මොඩල් එක. ඉතින් මේක AC power adapter එකක්. ඉතින් මේ මම හිතුවේ මේ printer එකේ ඇතුළෙම SMPS එකක් motherboard එකකම power එක ඇති කියලා. හැබැයි එහෙම නැහැ. වෙනම adapter එකක් එක්ක තමයි එන්නේ මේකේ මෙන්න මේ HP printer එකේ ඇතුළේ. එතකොට මම මේක ගලවගෙන මම ආයේ පවර් දීලා බැලුවා මේකෙන් වෝල්ටේජ් එක අවුට් වෙනවද කියලා. ඉතින් මේකේ ගහලා තියෙනවා වෝල්ටේජ් එක 22ක්. ඒ කියන්නේ DC වෝල්ට් 22ක් අවුට් වෙන්න ඕන මෙන්න මේ සර්කිට් එකෙන්. ඉතින් ඒ වෙලේ අවුට් උනේ නැහැ. ඉතින් මම ගෙස් කරා අපේ printer එකේ මෙන්න මේ PC adapter එකෙන් ප්‍රශ්න තියෙන්නේ කියලා. මොකද මෙතන දැන් ඉන්ඩිකේට් එකකුත් තියෙනවනේ මෙතන කොළ පාට. ඉතින් ඒක පත් උනේත් නැහැ. ඉතින් මේක මම ගලව ගත්තා. ඉතින් මේ වගේ සීල් ටයිප් මෙන්න මේ වගේ පවර් සප්ලයි එකක් කියමු අපි මේකට. ඉතින් මෙන්න මේ වගේ පවර් සප්ලයි ගලව ගන්න බෑ ලේසියෙන්. ඉතින් මම කල්ලා තමයි ගත්තේ. වෙන ක්‍රමයක් නෑ. මොකද මේවා සීල් රිපෙයාර් කරන්න බැරි විදිහට තමයි ඒගොල්ලෝ නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් අපි බලමු මේක රිපෙයාර් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට මේ වගේ රිපෙයාර් එක පොඩක් සංකීර්ණයි නම් ඔයාලට පුළුවන් මෙන්න මේ මොඩල් නම්බර් එක ගැලපෙන ඇඩැප්ටර් එකක් ගන්නලා මේ printer එක ලේසියෙන් on කරගන්න. අපි බලමු මේක ගොඩ දාගන්න පුළුවන් වේද කියලා. එතකොට මේක දැන් DC out වෙන්නේ නැහැ. ඉතින් මම ගලව ගත්තේම දැක්කම මේකේ ෆිසිකල් ප්‍රශ්නයක් තියෙන විදිහට ඔයාලට පේන කැප් එක බර්න් වෙලා තියෙන්නේ. කැප් එක පුපුරා යාමක් සිදු වෙලා තියෙනවා. ඉතින් ඒකේ අර එළියට ආපු ඩස්ට් එක තමයි මේ තියෙන්නේ. ඉතින් කැප් එකේ ප්‍රශ්නයකුත් තියෙනවා. ඉතින් අපි කොහොමද මේක චෙක් කරන්නේ කියලා කිව්වොත් අපි මුලින්ම යමු මෙන්න මේකේ ෆියුස් එක බලන්න.
මම මල්ටිමීටර් එක ගන්න. මල්ටිමීටර් අරගෙන අපි දාගමු බස මූණ්ඩයට. හරි. මල්ටිමීටර් බස මූණ්ඩයට දාගෙන මම මේකේ ෆියුස් එක පොඩ්ඩක් චෙක් කරනවා. හරි. ඉතින් ෆියුස් එක වැඩ නැහැ. එතකොට මේ ෆියුස් එක වැඩ නැහැ කියන අනිවාර්යෙන් ඇතුලේ මොකක් හරි ෂෝට් වීමක් හෝ ලොකු කරන්ට් එකක් හැන්ඩල් වුණ හින්දා තමයි මේ ෆියුස් එක යන්නේ. නිකම්ම කොයිම වෙලාවක ෆියුස් එක බර්න් වෙන්නේ නැහැ. ඉතින් කවුරු හරි හිතනවා නම් ෆියුස් එක ගිහිල්ලා තියෙන්නේ අලුතෙන් ෆියුස් එක දැම්මා නම් හරි කියලා. ඒක කොහෙත්ම හරි නෑ. මොකද ආයි ෆියුස් එක යන්න පුළුවන්. ඒක හින්දා ෆියුස් එකේ ගියපු ෆියුස් එක බර්න් වෙච්ච හේතු හොයාගන්නවා නම් අපි බලමු මේ කැපැසිටි එක දෙකේලවර බස මුඩේ තියෙද්දිම අපි බලමු. ඉතින් බස මුඩේ වදිනවා කියන්නේ කැප් එක දෙකේලවර ෂෝට් එකක් තියෙනවා. ඒ කියන්නේ අපේ DC සයිඩ් එක ෂෝට්. DC සයිඩ් එක කිව්වේ දැන් මෙන්න මේ AC ඉන්නලා මෙන්න මේ පියුස් එක හරහා AC ඉන්නලා මෙන්න මේ ඉන්ඩක්ටර් එක හරහා මෙන්න මෙතන රෙක්ටිෆයර් 3යි මෙන්න මෙතන තව එකක් තියෙනවා ASE 4යි. ඉතින් මේ රෙක්ටිෆයර් 4ෙන් මෙන්න මේ AC වේව් එක DC කරනවා. ඉතින් මේ DC වෝල්ටේජ් එක 300ක් විතර හැදෙන වෝල්ටේජ් එක එන්නේ මෙන්න මේ කැපැසිටි එකේ දෙකලට. ඉතින් දැන් මේ පෙන්නන වෝල්ටේජ් එක පෙන්වන්නේ නැහැ. මොකද මේ කැප් එක දෙකල ෂෝට් කියලා පෙන්නනවා. එතකොට මේක ෂෝට් වෙන්න එක හේතුවක් තමයි මෙන්න මේ ඩයෝඩ් 4ෙන් හතරම පිච්චිලා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එකක් හරි පිච්චිලා තියෙන්න පුළුවන්. එතකොට අපි හොයාගන්න ඕන මොකේද ප්‍රශ්නේ තියෙන්නේ කියලා. ඒ නැතත් මෙන්න මෙතන තියෙන MOSFET එකක් තියෙනවා. මේ MOSFET DC කරපු වෝල්ටේජ් එක 300ක් විතර DC වෝල්ටේජ් එක මෙන්න මේ MOSFET එක ස්විචින් ක්‍රියාවලියමකින් තමයි මේ චොපර් ට්‍රාන්ස්ෆෝමර් ඉන් කරලා මෙහෙන් DC වෝල්ටේජ් 22ක් අවුට් කරන්නේ. එතකොට මෙන්න මේ MOSFET එකට සිග්නල් එක දෙන්නේ මෙන්න මේ පැත්තේ තියෙන මෙන්න මේ IC එකේ. මෙන්න මේ drive IC එකෙන් සිග්නල් එකක් දෙනවා මේ MOSFET එකේ ගේට් එකට. ඉතින් මේ ගේට් එකෙන් මෙන්න මේ චොපර් එකට වෝල්ටේජ් එක ස්විච් කිරීමක් වෝල්ටේජ් 300 ස්විච් කරනවා. ස්විච් කරාම තමයි මේ පැත්තේ සෙකන්ඩරියෙන් වෝල්ටේජ් එක අවුට් වෙලා යන්නේ. එතකොට මෙන්න මේ වෝල්ටේජ් 300ක් හැදෙන්න බෑ මුලින්ම මේන් කැපැසිටි එකේ. ඉතින් මේන් කැපැසිටි වෝල්ටේජ් 300ක් හැදෙන්නේ නැහැ. මොකද ෂෝට් පෙන්නනවා. මේකේ දැන් මල්ටිමීටර් දීලා බලද්දි මෙහෙම බීප් සද්දයක් වදින්න බෑ හරිනම්. මෙන්න මේ විදිහට වදින්න බෑ. ඒ කියන්නේ ෂෝට් මෙන්න මේ ෂෝට් එක හින්දා තමයි මෙන්න මෙතන ෆියුස් එක ගිහිල්ලා තියෙන්නේ. එතකොට අපි දැන් හොයාගන්න ඕන මෙන්න මේ ඩයෝඩ් 4ද ප්‍රශ්නේ තියෙන්නේ. එහෙම නැත්නම් මේ MOSFET එකද කියලා. එහෙම නැත්නම් තව ප්‍රශ්න තියෙන්න පුළුවන්. දැන් මෙතන මේ වෙරස්ටර් එකක් තියෙන මේ වෙරස්ටර් එහෙම ෂෝට් වෙන්න පුළුවන්. අපි මේ පැත්තක් බලමු. හරි මේ පැත්තක් පෙන්නන ෂෝට් කියලා. ඉතින් අපි බලමු මේ දැන් මේකේ ප්‍රශ්නේ කොහෙද තියෙන්නේ කියලා හරියටම. මුලින්ම කැපැසිටි එක අයින් කරගෙන හිටියනම් හරි ගිහලා හිටන. හැබැයි මේ කැප් එකේ ෂෝට් එකක් වෙන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් කැප් එකේ ෂෝට් එකක් නම් මේ විදිහට ඉතුරු වෙන්නේ නැහැ. ලොකුවට බ්ලාස්ට් වීමක් සිදු වෙනවා. ෆියුස් එක ගිහිල්ලා හින්දා තමයි බේරලා තියෙන්නේ. ෆියුස් එක ගියේ නැත්තම් මෙන්න මේ පාත් එක ඩැමේජ් වෙලා ප්‍රශ්නේ තියෙන කම්පෝනන්ට් එකම පුපුරා යාමක් සිදු වෙන්න පුළුවන්. අපි මුලින්ම මේ කැපැසිටි එක අයින් කරගමු. කැපැසිටි එක අයින් කරගෙන බලමු ආයි ෂෝට් එක පෙන්නනවද කියලා. ආයි ෂෝට් එක පෙන්නනවා නම් මේ ඩයෝඩ් 4 චෙක් කරමු. ඊට පස්සේ මේ MOSFET එක චෙක් කරමු. Push and pull and repel any hate, go create what you want, feel compelled, yeah. And once you finally get a taste of the race, you'll never look back once you felt that. Don't let somebody take your time and your worth, just focus on yourself first. Don't let somebody take your time and your worth, just focus on yourself first. Don't let somebody take your time and your worth, just focus on yourself first. Don't let somebody take your time and your worth, just focus on yourself first.
හරි ඉතින් මම ඩයට් 3 පන්න ගත්තා. අපි දැන් මේක දාගමු ඩයට් මූඩ් එකට. ඩයට් චෙක් කරන හින්දා අපි චෙක් කරමු දැන් කොහොමද කියලා. දැන් නම් බීප් සද්දේ නෑ. එතකොට හරි මෙන්න මේ ඩයෝඩ් එක ෂෝට්. මෙන්න මේ පළවෙනි ඩයෝඩ් එක ෂෝට්. හරිද? අපි දෙවෙනි ඩයෝඩ් එක බලමු. දෙවෙනි ඩයෝඩ් එකත් ෂෝට්. ඒකත් මාක් එකක් දාගමු. අපි දැන් බලමු තුන්වෙනි ඩයෝඩ් එක. තුන්වෙනි ඩයෝඩ් එකත් ෂෝට්. ඔව් ඩයෝඩ් තුනම ෂෝට්. එතකොට හතරවෙනි ඩයෝඩ් එක අපි බලමු. හතරවෙනි ඩයෝඩ් එක තමයි මෙන්න මෙතන අනිත් අතර තියෙන්නේ මේ ඉතින්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ ඩයෝඩ් එක. අපි ඒකත් චෙක් කරගමු. දශම පහයි. හරි ඔන්න ඒ පැත්තට ආගයක් පෙන්වන්නේ නෑ. මේ පැත්තට දශම පහක් පෙන්වන්නේ. දශම පහක් හෝ දශම හතර. හරි ඉතින් ඔය බීප් සද්දය වදින්නේ ඔය එකේ ඕකට පෙර කැපැසිටි එකක් ඇති. ඒකයි එහෙම වදින්නේ. ඒ පැත්ත දශම හතරක් පෙන්නුවා. මේ පැත්තට නෑ. ඉතින් ඒ ඩයට් එක වැඩ කරන්න තත්ත්වයේ තියෙනවා. එතකොට මෙන්න මේ ඩයට් තුන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් සම්පූර්ණයෙන් ගලව ගන්න අවශ්‍ය නැහැ. මේ විදිහට පොඩ්ඩක් සකරක භාවිතයෙන් ඊයන් වයින් කරලා පොඩ්ඩක් උඩට කරගෙන චෙක් කරගන්න. මොකද සමහරක් ඩයට් හොඳ වෙන්න පුළුවන්. ඉතින් දැන් අපිට මේ තුනම ගලව ගන්න වෙනවා. මොකද මේ තුනම ෂෝට් පෙන්නුව හින්දා. ඉතින් මම තුනම එකපාර නෙමෙයි ඔයගොල්ලෝ දකින්නද කොහොමද චෙක් කරේ කියලා. අපි මේ ඩයට් තුන ගලවගමු. About others way before myself, yeah. I guess that's why I feel like I go through hell, damn. Wasting time on your dreams instead of mine, yeah. About to turn this franchise around on a dime, man. It's all about finding your right state of mind. It's all about turning the worst into fine. It's all about time and the work and the climb. From the thirst we will rise. I'm immersed in this life. Don't let somebody take your time and your ඔන්න බලන්න මේ කැපැසිටිය දෙපැත්තට තමයි මම පින් එක තියන්නේ. පේනවා ඇති ඔයගලන්ට. ඉතින් දැන් ෂෝට් එකක් පෙන්වන්නේ නැහැ. ඉතින් ඔන්න ඔයගේ ප්‍රශ්නේ අපි බලමු දැන් මේ තාම රිපෙයාර් එක හරි ගියා කියලා කියන්න බෑ. මොකද මේ ඩයට් තුනක් දාගෙන අපි බලන්න ඕන ඊළඟට මොකද්ද තියෙන ප්‍රශ්නේ කියලා. මොකද මේකේ MOSFET එක ඊට පස්සේ MOSFET ෂෝට් එක නොපෙන්නුවත් වැඩ නැති වෙන අවස්ථාවක් තියෙනවා. ඒ වගේ මේ drive IC එක ඉතින් කොහොම වෙයිද දන්නේ නැහැ. දැන් අපිට තියෙන්නේ මෙන්න මේ ගලවපු ඩයට් තුන රීපේස් කරගන්න. ඉතින් රීපේස් කරගෙන බලමු අපේ මේ පවර් සප්ලයි එක ඔන් වෙයිද කියලා. හරි ඉතින් ඔන්න මම අලුතෙන් ඩයට් තුනක් දාගෙන ආවට පේනවා ඇති. මේ තියෙන්නේ පරණ තුන. මේ තියෙන අපේ පිච්චිච්ච බර්න් වෙච්ච ඩයට් තුන. ඒනොට මම අලුත් තුනක් දාගත්තා. ඉතින් දාගත්තට පස්සේ අපි ආයෙ චෙක් කරමු. මම දාගන්නවා ඩයට් මූඩ් එකට. ඉතින් මෙන්න මෙතන තමයි කැපැසිටි එක තිබුණේ. ඔන්න පේනවා ඇති 0.4යි. මේ පැත්තට නෑ. හරි ඉතින් අපි දැන් ආයි බලමු. කලින් බීප් සද්දයක් ආවා. ඒ බීප් සද්දයක් ආවගෙන ෂෝට් පෙන්නුවා.
දැන් පෙන්වන්නේ නැහැ. මම හිතන්නේ අපේ ප්‍රශ්නේ විසඳලා ඇති. අපි දැන් මේකට කැපැසිටි එකකුත් දාගෙන fuse එකකුත් දාගෙන යමු. ඉතින් ඔයාලට තව දෙයක් කියන්න තියෙනවා. දැන් මේකේ මම ඩයෝඩ් ටික ගලවද්දී ආයි මම දෙපාරක් බැලුවා. මොකද මේකේ මාක් කරලා තියෙනවද කියලා. මොකද අපි ඩයෝඩ් එක දාන පැත්තක් තියෙනවනේ. වැරදි පැත්තට දැම්මොත් ආයෙ පිච්චිලා යයි. ඉතින් මම කැපැසිටි එක ගලවද්දී බැලුවා කැපැසිටි එකේ දන රින කොහොමද කියලා. ඔයාලට පේනවාද මෙතන කළු පාට තනීරක් තියෙනවා. ඒ පැත්තේ තමයි රින. ඉතින් ඔයාලා මේ වගේ PCB එකක් හරි මොන PCB එකක් රිපෙයාර් කරද්දි පොඩ්ඩක් බලන්න print කරලා තියෙනවද කියලා. මොකද සමහරක් බෝඩ් වල මේවා print කරලා නැහැ. එතන ෆොටෝ එකක් හරි ගහලා තියාගන්න නැත්නම් අමාරුවේ වැටේ. දැන් මම මේකට අදාළ මේක ඇවිල්ලා RCA වෝල්ට් 33යි. මයික්‍රෝෆැරඩ් 33 කැපැසිටි එකක්. ඉතින් මේ જાතියේ හරි මීට සමාන කැපැසිටි එකක් අපි දාගෙන ඒ වගේම මේ fuse එකත් අලුතෙන් දාගෙන මම වීඩියෝ එකෙන් එන්න. ඉතින් අපේ වැඩේ ඉවරයි. ඉතින් කැපැසිටි එකක් දාගත්තා, fuse එකක් දාගත්තා. ඉතින් ඔයාලා එකපාරට මේ fuse එක දාගන්න යන්න එපා. මොකක් හරි ජම්පර් එකකින් ජම්පර් කරගෙන දාගන්න. මොකද ප්‍රශ්නේ හැමම නම් ආයෙ fuse එක ගන්න පුළුවන් අපරාධේ. එතකොට ජම්පර් එකක් දාලා අපි මේක චෙක් කරන් lamp series එකක් කරා. මොකද ආයෙ හදිස්සියේ short එකක් තිබ්බොත් එහෙම අපිට අඳුර ගන්න පුළුවන් lamp series එකක් කරා දුන්නාම lamp series එක කියන්නේ මෙන්න මේ diagram එකේ හැටියට අපි මෙතනට දැන් light neutral වෙනුවට filament light එකක් series කරලා තමයි දෙන්නේ. එතකොට හදිස්සියේ මේක short එකක් හරියම තියෙනවා නම් ඔය lamp එක deep team පත්තු වෙනවා. ඉතින් මේක short එකක් එහෙම නැත්තම් ඔය filament light එක ලාවට තමයි පත්තු වෙන්නේ. ඉතින් ඒක safety එකට ගොඩක් හොඳයි. ජම්පරේ දාගන්න කිව්වේ ඒකයි. මොකද මේ ඔයාලා direct දෙනවා නම් අනිවාර්යෙන් මේ අලුතෙන් දාපු fuse එකක් යනවා. ඉතින් අපරාධයක් වෙනවා. වැඩේ නම් ඉවරයි දැන්. ඉතින් teacher 33 මයික්‍රෝෆැරඩ් තමයි මම කැපැසිටි දාගත්තේ. ඉතින් අපේ පිචුනෙත් මයික්‍රෝෆැරඩ් 33 කැපැසිටි එකක් පේනවා ඇති. ඉතින් ඔක්කොම කරගෙන ඉවරයි. අපේ බර්න් වෙච්ච බඩු ඔක්කොම දාගත්තා. ඉතින් මම සප්ලයි දෙන්නම් දැන්. මේක ඇවිල්ලා මම හදාගත්ත පොඩි මේ જાතිය සොකට් එකක් මන් ළඟ නැහැ. මම ටෙම්පරරි ඔන් කරගෙන පෙන්නන්න. ඉතින් මේ ඔන් කරගන්නේ lamp series එකක් කරහා. හරි. මම power එක දෙන්න යන්නේ දැන්. power එක දෙන්නේ lamp series එක කරා direct නෙමෙයි මම දෙන්නේ. මොකද මට sure නෑ තාම වැඩේ හරිද කියලා. අපි on කරගෙන බලමු. okay right. repair එක සාර්ථකයි. මට පේනවා ඇති light එක ලාවට පත්තු වෙන්නේ. හරි. පේනවා. ඉතින් මේ තියෙන්නේ මයි ලෑම්ප් එක. ඉතින් මෙතනට වොට් 100ක ලෑම්ප් එකක් එන්නවනම් ඉතින් මන් ළඟ මේ වෙලාවේ නෑ. ඉතින් LED එකක් දාගත්තා පෙන්වන්න ඕන හින්දා හරිනම් ඔතන LED එක නෙවෙයි දාගන්නවා නම් වොට් 100ක වගේ පිලමන් ලයිට් එකක් තමයි දාගන්නවා නම් හරි. ඉතින් ඔන්න දාවට පත් වෙනවා. එතකොට පේනවා ඇති අපේ සර්කිට් එක වැඩ. හරි. අපි දැන් මෙතන ඩිරෙක්ට් දෙන්න පුළුවන් වෝල්ට් 230ක්. මම ඒකට මෙන්න මේ ඇඩැප්ටර් එකට හයි කරගෙන ඔක්කොම ෆිනිෂ් කරගෙන වීඩියෝ එකෙන් එන්න. හරි. ඔන්න මම තිබ්බ විදිහටම අමුණගෙන ආවා. ඉතින් ඔන්න මම කනෙක්ෂන් එක දීලා තියෙන්නේ. බලමු දැන් ඔන්න එනවද කියලා. මම පාවර් එක ඔන් කරනවා. right. අර පේනවා ඇති. ඔන්න තමයි ඉතින් මේ printer එක අපි හදාගත්තේ. මම හිතන්නේ කලින් ඔයාලා මේ වගේ වීඩියෝ එකක් දැකලා නැතුව ඇති. ඉතින් බය වෙන්න දෙයක් නැහැ. මම නිකමට ඔය මොඩල් එක ගහලා දරස් එක පොඩ්ඩක් හොයලා බැලුවා මේ ඇඩැප්ටර් එකේ කොච්චර වෙනවද කියලා. ඒ රුපියල් 5000 ගාණක් විතර වෙනවා මේ වගේ HP මේ ඔය මොඩල් එකේ power supply adapter එක. ඉතින් ඔන්න මම රුපියල් 5000ක් විතර යන වැඩේ රුපියල් 200ක් 300ක් වියදම් කරලා හදාගත්තා. ඉතින් අපේ දකින්නදී අපි
බර්න් වෙච්ච කම්පෝනන්ට් එක ඉතින් මෙන්න මේ කැපැසිටර් එකයි ඩයෝඩ් තුනයි ෆියුස් එකයි. ඉතින් ඔන්න ඔහොමයි අපි මේ රිපෙයාර් එක කරගත්තේ. ලොකු වියදමක් ගියේ නෑ. මං හිතන්නේ ඔයාලට තේරෙන්නේ නැති මම කියන්නේ මම හැමතිස්සෙම කියනවා මේ වගේ එකක් නෙමෙයි ඔයාලට රිපෙයාර් එකක් එන්නේ මීටර වඩා වෙනස් දෙයක් වෙයි. ඉතින් මේකම වෙන්න පුළුවන්. ඉතින් මම කියලා දුන්න ස්ටෙප් ෆලෝ කරන්න. මම කොහොමද අධ්‍යයනය කරේ මම ෆියුස් එකක් දාගත්තේ නැත්තේ ඇයි? ඒතර ෆියුස් එක දාගත්තේ නැති හේතුව මොකද්ද? මම මේ හැමදේම කිව්වා. ඉතින් අන්නේ දේවල් තමයි රිපෙයාර් එකකදී අත්‍යවශ්‍ය වෙන්නේ. මොකද අපි දැන් හදිසියේ කෙනෙක් හිතලා එතන තිබ්බ ෆියුස් එක රිප්ලේස් කරා නම් ආයේ ෆියුස් එක බර්න් වෙනවා. මොකද අර ෂෝට් එක එයා හොයාගත්තේ නැත්නම්. එහෙනම් මම හිතනවා අලුත් දෙයක් ඉගෙන ගත්ත කියලා. එහෙනම් අදට මම ගිහිල්ලා එන්නම් මේ වීඩියෝ එකේ. channel එකට අලුත් වෙන්න subscribe කරලා යන්න. bell button එක click කරන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්.